ඒක පාර්ශවික ආදරේ කියන්නේ නම් පුතේ පට්ටම පවක්. පට්ටම පවක් කරපු එකට තමයි ඒක පාර්ශවික ආදරයක් දැනෙන්නේ. තමන්ට දශමයක්වත් ආදරය කරන්නේ නැති මනුස්සයෙක්ට තමන්ගේ හිතින් සම්පූර්ණ හිතින්ම ආදරේ හිතෙනවා කියන්නේ ඒ මනුස්සයා ළඟ කොච්චර චාටර වෙනවද? ඒ මනුස්සයා ළඟ කොච්චර බාල්දි වෙන්න වෙනවද? ඒ මනුස්සයා ඉස්සරහා උඹට කොච්චර අඬන්න වෙයිද? ඒ මනුස්සයා ඉස්සරහා කොච්චර උඹේ දුක කියන්න වෙයිද? කොච්චර ඒ මනුස්සයා ඉස්සරහා උඹ අඬා වැළපුණත් ඒ මනුස්සයාට උඹ ගැන ආදරේ හිතෙන්නේ නෑ. මොකද ඒක ඒක පාර්ශවික ආදරයක්. උඹ එච්චර පව් කරලා තියෙනවා. කවදාවත් ඒක කවමදාවත් ඒක පාර්ශවික ආදරයක පැටලෙන්න එපා ළමයි. තමන්ට තමන් ගැන විශ්වාසය තියාගන්න, තමන් තමන්ට ආදරය කරන්න, තමන් ගැන සෙල්ෆ් රෙස්පෙක්ට් එකක් තියාගන්න, තමන්ට ආදරය කරන මිනිස්සුන්ට ආදරය කරන්න පුරුදු වෙන්න, තමන්ව වටින මිනිස්සු ළඟ ගැවසෙන්න පුරුදු වෙන්න, තමන්ට රෙස්පෙක්ට් කරන මිනිස්සු එක්ක ඉන්න පුරුදු වෙන්න.